කවදාවත් ආදරය දක්වන්නෙත් නෑ. හැබැයි අර එනව නේද අවුරුද්දකට සැරයක් ඔය සීනි 250ක් කිරිපිටි පැකට් එකක් සරමත් චීත්තයක් 60ක් අරගෙන ඈත ඉන්න දරුවෙක් එනව නේද? අර අම්මට ලොකු කවුද? හැමදාම ගෙදර ඉන්න කෙනාද පිටින් එන කෙනාද? අවුරුද්දකට සැරයක් අර දරුවා ආපුවාම මේ තියෙන සේරම කියනවා පින්නතුනි දවස් දෙකක් විතර අරගෙන. කොටවනවනේ. අර පොඩි උන්ට පැත්තටවත් එන්න දෙන්න. පේනවද වයසට ගිහපුවම ඇති වෙන ඒවා? ඔය මේ අනවබෝධය තුලින් මේවා කරනකොට මං හිතන්නේ මේ පැති වලත් සිල් සමාදන් වෙනවා ඇති. එක අම්මා කෙනෙක් හාමුදුරුවනේ අර දස සිල් ගන්නකොට රත්තරන් බඩු එල්ලගෙන ඉන්නේ. මං කියන්නේ අර තරුණ කාලේ තමා මේවා කරන්න හොඳම කාලේ. පෙහෙවස් සමාදන් වෙන්න සුදුසුම කාලය මොකක්ද? ඒ කාලේ මොනවාද තියෙන ප්‍රශ්න?